And now, live at 10. අයිවන් සුබ සන්ධ්‍යාවක් ඔබ එක්ක තුමි සිටින්නේ live at 10 සමගින්. අද අපි සූදානම් ගෙවුණු පැය 24 උණුසුම් කළ වැදගත් සිදුවීම් පිළිබඳව ඔබව දැනුවත් කරන්න. දෙදින නිල සංචාරයක් සඳහා අමරිකානු රාජ්‍ය ලේකම් මයික් පොම්පියෝ මහතා අද රාත්‍රී දිවයිනට පැමිණියා. කටුනායක බණ්ඩාරනායක ජාත්‍යන්තර ගුවන්තොටුපලේදී කලාපීය සහයෝගිතා පිළිබඳ රාජ්‍ය අමාත්‍ය තාරක බාලසූරිය මහතා ඇතුළු පිරිසක් පොම්පියෝ මහතා පිළිකනු ලැබුවා. अमेरिकन राज्य लेखम माइक पोम्पियो महतासी आसियान संचारी देवन पीवर लिस अद रात्रि दिवे नेट पेमिनिया अमेरिकानु राज्य लेखा वरियासे संचारे आरंभ करमिन ये इंडिया वट पेमिनी आतर अदुदेसन नवदिल्लीदी इरट जातिक युद्ध स्मारकेट गरु भुमान देक्कुआ अनतुरु अमेरिकानु राज्य लेखा वरिया इंडिया विदेश कटित्व अमात्य सुब्रमण्यम जयशंकर सह आरक्षक अमात्य राजनाथ सिंह हमुई द्विपाक्षिक साकर्चावल निरत वू बवई इंडिया माध्य संधान कले इमिन में अमेरिकानु राज्य लेखा वरिया सह आरक्षक लेखा वरिया अद नवदिल्लीदी इंडिया अग्रामात्य नरेंद्र मोदी महता दहमोना मेतर अमेरिकानु राज्य लेखा माइक पोम्पियो मिरट सिदुकरण संचारे संबंधी श्रीलंका वी चीन तानापति कार्यालय निवेदन निकुत करती बिनवा यही संधान करते अमेरिकानु राज्य लेखा वरिया मिरट सिदुकरण संचारे चीने सह श्रीलंका वतर पावतने मित्रत्वेट बलपैम एतिकिरीम अरमुनिन सिदुकरण नग्बवाई मेतर श्रीलंका वट विदेश बलपैम इपायन मेयिन जनता विमुक्ति पेरमुन कोलंब अमेरिकानु तानापति कार्यालय इदिरिपिट विरोधतावक निरतुना एदी विरोधता करवन तानापति कार्यालय लिपिया भार दुन्ना मेयतर अमेरिकानु राज्य लेखा वरियागे श्रीलंका संचारेट विरोधे पल करमिन हिटपु पार्लिमेंतु मंत्री पूज्य बद्दे गमसामित हिमियंद अद धावल गाल नगरी प्रधान बस नवतुं पल इदिरिपिट निहंड विरोधतावक निरतुना මොරටුව පානදුර හෝමාගම යන පොලිස් බල ප්‍රදේශවලට නිරෝධායන ඇදිරි නීතිය පැනවූ බව යුද හමුදාපති ලුතනන් ජෙනරල් ශවීන්ද්‍ර සිල්වා මහතා පැවසුවා. මේ අතර අද දින තුල මෙරටින් COVID-19 මරණ තුනක් වාර්තා වුණා. ඒ කොළඹ ජාතික රෝහලෙන් සහ IDH රෝහලෙන්. අද දින තුල මේ දක්වා COVID-19 රෝගීන් 293 දෙනෙකු වාර්තා වී තිබෙනවා. COVID-19 රෝගීන් 3 දෙනෙකු අද දින තුල මේ ගියා. इन इक्कैकु IDH रोहले प्रतिकार लभमे सिटीदी मेगे बवाई सौख्यांश पैवसुए हतलिस इक्कैवरदी ओहु जायल प्रदेशे पदिंची करवेक मेगे अनेक COVID-19 आसादितयन देदना प्रतिकार लभमे सिटीये कोलंब जातिक रोहले इन इक्कैकु कोलंब वैकांद प्रदेशे पदिंची 87 कांतावक वन अतर अनेक पुद्गलया कोलंब देक पदिंची 19 हेवरी तरुणेक हिम पुद्गलिन देदनागे अवसन कटियुतु जात्यंतर निरोधायन नीतियट अनुव अद पसुरुवे बोरेल्ल कणत्ते दी सिदु केरुणा තත්වය අපි හිතන වැඩිය බරපතලයි. අද දවසේදී කොවිඩ් ආසාදිත පුද්ගලයන්ගේ මරණ තුනක් වාර්තා වෙනවා. පළවෙනි මරණේ වාර්තා වෙන්නේ IDH රෝහලේ. ඒ පුද්ගලයාට අක්මාවේ යම් යම් රෝගී තත්ත්ව තිබිලා තියෙනවා. දෙවෙනි මරණ දෙක හදිසි මරණ විදිහට වාර්තා වෙනවා. ඔවුන්ගේ සාම්පල පරීක්ෂා කිරීමේදී ඔවුන් කොවිඩ් පොසිටිව් බවයි සඳහන් වෙන්නේ. හැට නගරෙන් COVID-19 ආසාදිතයන් 10 දිනක අද උදෑසන හඳුනා ගැනීමත් සමග හැට නගරේ හුදකලා කිරීමට ආරක්ෂක අංශ පියවර ගත්තා. මේවන විට හැටන් දික්කොයින ග්‍රේසියලුම් වෙල්සල් වසා දැමීමට පියවරගෙන ඇති අතර ප්‍රදේශයේ විෂ බීජහරණයට ලක් කිරීමටද සෞඛ්‍යංශ කටයුතු කළා. පෑලියගොඩ මත්සි වෙළඳ සංකීර්ණයෙන් මාළු රැගෙන විත් හැටන් මහජන වෙළඳපොලේ අලවිකල පුද්ගලයෙකු COVID-19 ආසාදිතයෙකු බවට මීට පෙර හඳුනාගෙන උනා. ඔහුගේ ආශ්‍රිතයන් PCR පරීක්ෂණවලට යොමු කිරීමෙන් අනතුරුව ඔහුගේ පවුලේ සමාජිකයන් සිව් දෙනෙක් හැටන් මහජන වෙළඳපොලේ ව්‍යාපාරිකයන් 5 දෙනෙක්ට සහ අදාළ COVID-19 ආසාදිත ව්‍යාපාරිකයාගේ රියදුරාටද වෛරසය ආසාදිනී වී ඇති බවටයි හඳුනාගෙන ඇත්තේ. මීට අමතරව වෛරසය ආසාදිනී වූ රෝගීන්ගේ ආශ්‍රිතයන් 200කට ආසන්න පිරිසක් සී නිවස් තුළම ස්වයං නිරෝධායනයට යොමු කර තිබෙනවා. මේවන විට හැටන් නගරේ ආරක්ෂාව තරකර ඇති අතර හඳුනාගත් රෝගීන්ගේ ආශ්‍රිතයන් සොයා සෞඛ්‍යංශ විමර්ශන ආරම්භ කර තිබෙනවා. බණ්ඩාරවිල ප්‍රදේශයේ ඉඳ COVID-19 ආසාදිතයන් 5 දෙනෙකු හඳුනාගෙන තිබෙනවා. සෞඛ්‍යංශ පැවසුවේ දියතලාව කහගොල්ල හපුතලේ හපුතලවත්ත ප්‍රදේශවලින් රෝගීන් හඳුනාගෙන ඇති අතර ඔවුන් පෑලියගොඩ මත්සේ වෙළඳසැලේ ආශ්‍රිතයන් බවයි.
මෙතර පෑලියගොඩ මාළු වෙළඳ මධ්‍යස්ථානයේ සමග සම්බන්ධතාවක් ඇති බවට හඳුනාගෙනු මඩකලපුව වාලච්චින ප්‍රදේශයේ පුද්ගලින් 16 දිනකට කොවිඩ් 19 ආසාදනය වී ඇති බවට තහවුරු වී තිබෙනවා. සෞඛ්‍යංශ පැවසුවේ ඔවුන්ගේ දෙවැනි පිළේ ආශ්‍රිතයන් 500 දෙනෙකු හඳුනාගෙන ඇති අතර ඔවුන් නිරෝධායනයට ලක් කිරීමට පියවරගෙන ඇති බවයි. පොල්ගසුව සිට කුඩමාදුව ප්‍රදේශයේ තවත් පුද්ගලින් 3 දිනකට කොවිඩ් ආසාදනය වී ඇති බවට අද තහවුරු වී තිබෙනවා. සෞඛ්‍යංශ පවසන්නේ මෙම පුද්ගලයන්ද පෑලියගොඩ මත්ස්‍ය වෙළඳසැල හා ඍජුව සම්බන්ධ පුද්ගලින් බවයි. මෙතර මීට ටික වේලාවකට පෙර තවත් කොවිඩ් ආසාදිතින් 164 දිනකෝ වාර්තා වූ බව රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව සඳහන් කළා. ඒ අනුව අද දිනේ තුල මෙතෙක් හඳුනාගෙන ඇති රෝගීන් සංඛ්‍යාව 457ක්. ජනගහනත්වය වැඩි කුඩා ඉඩකඩක් භාවිතා කරන නිවෙස්වල පළමු ආශ්‍රිතයින් නිරෝධායන මධ්‍යස්ථාන වෙත යොමු කරන බව යුද හමුදාපති ලොතනන් ජෙනරල් ශපේන්ද්‍ර සිල්වා මහතා අද ප්‍රකාශ කළා. මේ අතර නිවෙස්වල නිරෝධායනය කරන පුද්ගලයන්ගේ මාර්ගෝපදේශයක්ද අද සෞඛ්‍ය අමාත්‍යාංශයේ නිකුත් කළා. ඊයේ දින සිට පළමු ආශ්‍රිතයන් නිවෙස්වලම නිරෝධායනය කිරීමට අදාළ බලධාරීන් තීරණයකට එළඹුණා. එයනුව කොවිඩ් ආසාදිතුවන්ගේ පළමු ආශ්‍රිතයන් නිවෙස් තුළම නිරෝධායනය කරන ලෙස ප්‍රකාශ කිරීමත් සමග සෞඛ්‍ය අමාත්‍යාංශයේ වසංගත රෝග විද්‍යාංශයෙන් මේ පිළිබඳ මාර්ගෝපදේශයක්ද එළි දැක්වුවා. ඒ අනුව නිවෙස් තුළ නිරෝධායනය වෙන පුද්ගලයාට වෙනම කාමරයක් ලබා දිය යුතු වෙනවා. එම පුද්ගලයා සමග නිවසේ සිටින අනෙක් සාමාජිකයන් සෑම විටම මීටර එකවත් දුරක් පවත්වා ගත යුතුයි. නිරෝධායනය වෙන පුද්ගලයා තම සනීපාරක්ෂක කටයුතු සිදු කර ගන්නා විට සෑම විටම සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේද අනුගමනය කළ යුතු අතර කිසිදු බාහිර පුද්ගලයෙකු හමු නොවිය යුතුයි. නිරෝධායනය වන පුද්ගලයා තම ශරීර උෂ්ණත්වය දවසකට දෙවරක්වත් පරීක්ෂා කිරීම අත්‍යවශ්‍ය කරුණක්. යම් රෝග ලක්ෂණයක් මතු හොත් ප්‍රදේශයේ සෞඛ්‍ය වෛද්‍ය නිලධාරියා හෝ මහජන සෞඛ්‍ය පරීක්ෂක වෙත දැන්විය යුතුයි. මේ අතර නිරෝධායනය වන පුද්ගලයාගේ අත්වැසු මහා මුව ආවරණ නියමිත සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේදයන්ට බැහැර කළ යුතු අතර ඔහු පිඟන් කෝප්ප ඇඳ ඇතිරිලි වෙනම තබා ගත යුතුයි. දැන් අපි කිව්වට නිවෙස්වල නිරෝධායනය කරනවාද සමහර නිවෙස් තියෙනවා. අපි ජනගහනත්වයේ වැඩි තාමත් කුඩා ප්‍රදේශයක සමහරට පොදු වැසිකිලි භාවිතා කරන වගේ සානති වෙනවා. ඉතින් ඒකෙදි ඔවුන්ට මේ ආකාරයේ නිවෙස් නිරෝධායන ලක් කරලා අපි මේ බලාපොරොත්තු වෙන දේ කරගන්න හැකියාවක් නැති වෙන්න පුළුවන්. එහෙම අයවලුන් හිටියොත් එහෙමනම් අනිවාර්යයෙන්ම නිරෝධායන නිවෙස් නිරෝධායන නෙමේ නිරෝධායන මධ්‍යස්ථානයකට යොමු කිරීමටත් කටයුතු කරනවා. Safeguard hand sanitizer නවතම නිෂ්පාදන පෙළ නිරෝගිමත් දිවියකට. ලොව COVID-19 ආසාදිතින් සංඛ්‍යාව මේ වන විට 485,00,000 ඉක්මවා තිබෙනවා. තවමත් ලොව වැඩිම ආසාදිතින් වාර්තා වන ඇමරිකාවේ ගෙවුණු සතිය තුල පමණක් වෛරස් ආසාදිතින් සංඛ්‍යාව 124කින් පමණ ඉහළ ගොස් ඇති බවයි එරට මාධ්‍ය පවසන්නේ. ලොව කොවිඩ් ආසාදිතින් වැඩිම සංඛ්‍යාවක් වාර්තා වන ඇමරිකාවේ මේ වන විට වාර්තා වන සමස්ත ආසාදිතයන් සංඛ්‍යාව 89,00,000 මවා තිබෙනවා. ගෙවුණු සතිය තුල ඇමරිකාවෙන් වාර්තා වූ කොවිඩ් ආසාදිතයන් සාපේක්ෂව ඉහළ යෑමක් පෙන්눔 කර තිබීම වඩා කැපී පෙනුණු අතර එරට ප්‍රාන්ත 16කින් ගෙවුණු සති දෙක තුල වාර්තා වූ කොරෝනා මරණ සංඛ්‍යාවද සාපේක්ෂව ඉහළ ගොස් ඇති බවයි වාර්තා වුණේ. මේ අතර ඉරානයේද කොවිඩ් වෛරස ආසාදිතයන් සහ මරණ සංඛ්‍යාව යලි ඉහළ යමින් පවතින අතර මේ වන විට දිනකට කොවිඩ් මරණ 300ක් පමණ වාර්තා වන බව එරට මාධ්‍ය පවසනවා. ඇමරිකාවෙන් පසු වැඩිම ආසාදිතයන් වාර්තා වන රටවල් ලෙස තවමත් පෙරමුණේ පසුවන්නේ අසල්වැසි ඉන්දියාව සහ බ්‍රසීලයයි. ඉන්දියාවේ සමස්ත කොවිඩ් ආසාදිතයන් සංඛ්‍යාව මේ වන විට 79,00,000 ඉක්මවා ඇති අතර ගෙවුණු පැය 24 තුළ එරටින් වාර්තා වී ඇති නව ආසාදිතයන් සංඛ්‍යාව 36,000කට අධිකයි. මේ අතර යුරෝපීය යලිත් වාර්තා වන කොවිඩ් රැල්ල හේතුවෙන් ප්‍රංශයේ ඉතාලිය එංගලන්තය ඇතුළු රටවල් බොහොමයක සංචරණ සීමා සහ නිරෝධායන නීති දැඩි කිරීමට බලධාරීන් පියවරගෙන තිබෙනවා. හිටපු අමාත්‍ය රිෂාඩ් බදිවුදීන් මහතා ලබන මස 10 වෙනිදා දක්වා යළි රක්ෂිත බන්ධනාගාරගත කරන ලෙස කොටුව මහේස්ත්‍රාත්වරයා අද නියෝග කළා. මෙතර පසුගිය 19 වෙනිදා රිෂාඩ් බදිවුදීන් මන්ත්‍රීවරයා දේවනදී අත්අඩංගුවට අවස්ථාවේ ඔහුගේ ජංගම දුරකථනය එම නිවසේ සිට පහළට විසිකර ඇති බවත් නීතිපති දෙපාර්තමේන්තුව අධිකරණයට අද දන්වා සිටියා.
जनाधिपति समय दी अवतें चंदपोल प्रवाहने किरीम सदहा रजेट तृपे लक्ष अणुपहकट अधिक मुदरा सवद्य परहरने किरीमे चोदनायाटते अतरंगुट गिनसीटन पार्लिमेंट मंत्री ऋषाद बदियुदीन सेकुंतने लबण मस दहवण दिन दक्वा रक्षित बंधनागारगत किरीमठ कोलमकुट महेश्वरा प्रियांत लियनगे महता अद नियोग कला एहे नीतिज्ञ निद्रिपात एप इलिम प्रतिक्षेप करमी नीतिपति वर्यावेन पेनीसी नियोज्य सोलिसटर जनरल दिलीप पेरिस महता मेहदी संधान कले ऋषाद बदियुदीन मंत्री वर्या देवल एबिणिसपदे निवसक दीप सुगीद अतरंगुट गिमट यामेदी ओहे वटना जंग मुद्र कथने एम निवसे पहलट विसिकरति बवाय पशु एय विमर्शन निलधारी स्वागति बवत् नियोज्य सोलिसटर जनरल वर्या अधिकरणेट दनम दुन्ना नियोज्य सोलिसटर जनरल वर्या वेडिदुरडत पवसुवे मंत्री वर्या भावित कल सुखव भोगी जिप्रते इदिरिवस असुनेहि कापट्टेक यटतेवे ओहुगे जातिक हेंदुनुम पत सह पार्लिमेंतु हेंदुनुम पत स्वागत बवाय මේ තමයි අද දවසේදී වාර්තා වුණු වැදගත් සිදුවීම්. ඒ සමගින් live at 10 අදට අවසන්. සුබ රාත්‍රියක්.